කරගන්න ඔයාලා හැමදේම මගේ Manike YouTube channel එකට. ඔන්න ඉතින් අද මම වෙනද වගේ සුපුරුදු වැඩසටහනක් නෙවෙයි අරගෙන ඉන්නේ. මම හිතුවා මේ දිනවලට ගැලපෙන විදිහට කොරෝනා වෛරසය වගේම වෙන ආසාරිත වලටත් අපිට ගැලපෙන ආහාර වර්ග මොනවාද කියලා ඕගොල්ලන්ට පුංචි දැනුවත් කිරීමක් කරන්න ඕනේ කියලා හිතුවා. ඉතින් එහෙනම් විශේෂයෙන්ම ප්‍රතිෝක්ෂිකාරක ගුණය සහිත ආහාර වර්ග මොනවාද? ඒව කොහොමද අපිට ගුණ වෙන්නේ කියලා මම මේ වෙලාවේදී ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න කැමතියි. ප්‍රතිශක්තිය නන්වන හොඳම ආහාරය විදිහට අපිට හඳුන්වන්න පුළුවන් පැඟිරි කුලේ ආහාර. විශේෂයෙන්ම ගොඩක් අයට ඉතින් හෙම්බිරිස්සාවක් හැදෙන ගමන් මතක් වෙන්නේ විටමින් C. විටමින් C කියන්නේ අපගේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ගොඩනැගීමට උපකාරී වෙන සුදු රුධිරාණු වර්ධනයට ගොඩාක් උපකාරී වෙන දෙයක්. ඉතින් විටමින් C ආසාදන වලට එරෙහිව සටන් කිරීමේ ශක්තිය ඇති කරනවා. විශේෂයෙන්ම හැම පැඟිරි ගෙඩියකම විටමින් බහුලව අඩංගු වෙන නිසා අපගේ ආහාරවලට එකතු කරගන්න හරිම පහසුයි. විශේෂයෙන්ම අපි හදන සම්බුවල ඒ වගේම මාළු පිණිවලට මේ දෙහි චුට්ටක් එකතු කරගත්තාම අපිට විටමින් C අපේ ශරීරයට එකතු කරගන්න පුළුවන්. දෙහි, දොඩම්, ඒ වගේම ලෙමන්, මිදි, කලමන්සි මේ වගේ ඇඹුල් පළතුරු සියල්ලම මේ ගණයට අයිති වෙනවා. ප්‍රතිශක්තිය වර්ධනය කරන දෙවැනි ආහාර කාණ්ඩ විදිහට අපිට හඳුන්වන්න පුළුවන් බ්‍රොකෝලි. බ්‍රොකෝලි කියන්නේ ලංකාවට අලුත් දෙයක් වුණාට අපි මල්ගෝවා කියලා හඳුන්වන්නේ. මල්ගෝවත් මේ කුලයටම අයිති වෙනවා. විටමින් සහ khනිජ වලින් පරිපූර්ණ වුණු මේ එළවලුව විටමින් A, C, E වලින් වගේම තන්තු වලින් සහ බොහෝ ප්‍රතිෝක්ෂිකාරක වලින් පිරීලා තියෙනවා. බ්‍රොකෝලි එහෙම නැත්නම් මල්ගෝවා ඔයාලගේ කැම වේලට එකතු කරගන්න පුළුවන් නම් මේක හොඳ සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක් බවට පත් වේවි. ඉතින් ඉක්මනටම උයා ගන්න ඕන මේ එළවලුව ඔයාගේ ප්‍රතිශක්තිකරණය වර්ධනය කරන්න උපකාරී වෙනවා. ප්‍රතිශක්තිය නන්වන්න ඊළඟට අපිට සුදුසුම ආහාරයක් විදිහට සුදු ලුණු හඳුන්වන්න පුළුවන්. ලෝකයේ හැම තැනකම මේ සුදු ලුණු ආහාරයට ගන්නව අපිට දකින්නට පුළුවන්. සුදු ලුණු කියන්නේ අපේ ආහාරයට එකතු කරගන්න ඕන අත්‍යවශ්‍යම දෙයක්. අතීතයේ ශිෂ්ටාචාරවල ඉඳලම ප්‍රතිශක්තිය වර්ධනය කරගන්න සුදු ලුණු එකතු කරගත්ත බවට ශක්තිය හඳුනාගෙන තියෙනවා. විශේෂයෙන්ම සුදු ලුණු කොලෙස්ටරෝල් වලට ඉතාම ගුණදායකයි. ඒ වගේම තමයි දියවැඩියාව පාලනය කරන්න සුදු ලුණු ගොඩාක් උපකාරී වෙනවා. ඉතින් දියවැඩියාව කොලෙස්ටරෝල් අඩු වෙනවා කියන්නේ ඉතින් නිරෝගී වෙනවා කියන එකනේ නේද? ඉතින් සුදු ලුණු ටිකක් හැමදාම ආහාරයට එකතු කරගන්න අමතක කරන්න එපා. ඔන්න ඉතින් හතරවෙනියට මම ඔයාලට හඳුන්වා දෙන්නේ රතු ලුණු. රතු ලුණු ඉතින් ලංකාවේ අපිට නැතුව බැරි දෙයක් නේද? සම්බෝලයට ලුණු මිරිසට අපි නිතරම එකතු කරගන්නවා. ඉතින් රතු ලුණු ඉතාම ගුණදායකයි අපේ මේ ප්‍රතිශක්තිකරණය පද්ධතිය දියුණු කරගන්න. ඉතින් රතු ලුණු එකතු කරගත්තාම ප්‍රතිෝක්ෂිකාරක ගුණය තියෙන නිසා ඉතින් අපිට ගොඩාක් ලෙඩ රෝග වලින් වැළකී ඉන්න ගොඩක් උපකාරී වෙනවා. විශේෂයෙන්ම මේ කොරෝනා සමයේ රතු ලුණු, සුදු ලුණු ඉතින් අපි එකතු කරගන්න එක තමයි ගොඩාක්ම හොඳ. ඔන්න දැන් මම කියන්න හදන්නේ තේ ගැන. ලෝකෙ හොඳම තේ තියෙන ලංකාවේ කියන එක නම් නෙවෙයි මම කියන්න හදන්නේ. ප්‍රබල ප්‍රතික්ෂිකාරක ගුණයක් මේ තේවල තියෙනවා. විශේෂයෙන්ම ග්‍රීන් ටී දෙකක්වත් ඔයාට බොන්න පුළුවන් නම් දවසකට ලෙඩ රෝග වගේම ඔයාගේ ඇඟ අඩු කරගන්න පුළුවන්. අනවශ්‍ය මේද දහනය කිරීමේ පුදුම හැකියාවක් මේ තේවලට තියෙනවා. කළු තේ හදවත් රෝගවලට ගුණයි කියලා තමයි කියවෙන්නේ. මතකද කොරෝනා කාලේ චීනයේ අය තේ පානය කළා කියලා ගොඩක් කියනවා. එහෙම ඒ අය කළේ කීවේ නිකම්ම නෙවෙයි. මොකද එහි අඩංගු ප්‍රබල ප්‍රතික්ෂිකාරක ගුණය විශේෂයෙන්ම ලෙඩ රෝග හොඳ කිරීමේ හැකියාව තියෙන නිසා. ඉතින් ඔන්න ඔයාලා දවසකට තේ දෙපාරක්වත් බොන්න අමතක කරන්න නම් එපා. ඊට අමතරව ග්‍රීන් ටී වලට පැණි චුට්ටක් දාලා බීවම ඔයාලගේ ગેස්ට්‍රයිටිස් හොඳ කරගන්න උපකාරී වෙනවා. ඉතින් එහෙනම් ඔයාලත් තේ බොන්න අමතක කරන්න. අංක 6ට හොඳම ආහාර විදිහට මම අද ඔයාලට හඳුන්වා දෙන්නේ නිවිතිය. අපිට හොඳට හුරු පුරුදු නිවිතිය මම මේ ලැයිස්තුවට එකතු කළේ විටමින් C වලින් පොහොසත් හින්දාම නෙවෙයි. ප්‍රතිෝක්ෂිකාරක ගුණය ඒ වගේම බීටා කැරොටින් වලින් පිරීලා තියෙන නිවිතිය අපගේ ප්‍රතිශක්තිකරණ පද්ධතියේ සටන් හැකියාව වැඩි දියුණු කරනවා.
නිවිතියේ යකඩ මෙන්ම විටමින් A වලින් ඉතාම පොහොසත්. ඉතින් ඔන්න මේ දවස්වල නිවිතියේ ආහාරයට වැඩියෙන් එකතු කරගන්න අමතක කරන්න එපා. ඊළඟට හොඳම ආහාරය විදිහට අංක 7ට මම අරගෙන ඉන්නේ යෝගට්. යෝගට් කියන්නේ ශරීරයට හිතකර ක්‍රියාකාරී බැක්ටීරියාවන්ගේ පොහොසත් ආහාරයක්. ඒ වගේම මේ හිතකර බැක්ටීරියාවන් ඔයාගේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය උත්තේජනය කරලා රෝගවලට එරෙහිව සටන් කිරීමට උපකාරී වෙනවා. විශේෂයෙන්ම යෝගට් විටමින් D වලින් පොහොසත් ආහාරයක්. ඉතින් ඔයාලට මේ දිනවල විශේෂයෙන්ම යෝගට් ආහාරයට එකතු කරගන්න පුළුවන් නම් ඔයාව ලෙඩ රෝග වලින් ආරක්ෂා කරන්න උපකාරී වෙනවා. මේ කොරෝනා සමයේ ආහාරයට එකතු කරගන්න ඕන ඊළඟ හොඳම දේ විදිහට මම ඔයාලට හඳුන්වා දෙන්නේ ඉඟුරු. ඉතින් කැස්සක් උගුරු යමාරුවක් හැදුනම අපිට මතක් වෙන්නේ ඉඟුරුනේ නේද? ඉඟුරු සෙම සහ උගුර වේදනාවන්ට ගුණ ලබා දෙන අතරම දියවැඩියාව සහ කොලෙස්ටරෝල් වැනි නිදන්ගත රෝග තත්ත්වයන් අඩු කිරීමටද ගුණදායක වෙනවා. ඉතින් මේ නිදන්ගත රෝග අඩු වෙනවා කියන්නේ අපි ඉතින් නිරෝගී වෙනවා කියන එකනේ නේද? විශේෂයෙන්ම මේ කොරෝනා සමයේ ගොඩාක් අය මරණයට පත් වෙන්නේ මෙන්න මේ නිදන්ගත රෝග නිසා. ඒ නිසා මේ දවස්වල ඉඟුරු සුදුලුණු වැඩිපුර ආහාරයට ඔයාලා එකතු කරගන්නවා නම් ගොඩාක්ම හොඳයි. ඔන්න මම ඊළඟට ඔයාලට අරගෙන ඉන්නේ ධාන්‍ය වර්ග ගැන. කව්පි, මුං ඇට, කඩල, ඒ වගේම බඩහිරිඟු, හාල්, ආමන්ඩ් ඇතුළු ඇට වර්ගවල යකඩ බහුලව අඩංගු වෙන අතර ශරීරයට අවශ්‍ය ශක්තිය සපයනවා. ඒ වගේම තමයි මේවායි විටමින් khනිජ ලවණ බහුලව අඩංගු වෙනවා. ප්‍රබල ප්‍රතිෝක්ෂකාරක ගුණය නිසා සෞඛ්‍ය සම්පන්න ප්‍රතිශක්තිකරණ පද්ධතියක් ලබා ගන්නට අපිට උපකාරී වෙනවා. ඉතින් ඔයාලටත් හැමදාම මේවා එකතු කරගන්න පුළුවන් ඔයාගේ ආහාර වේලට ගොඩාක් හොඳයි. අංක 10 විදිහට මම ඔයාලට ඉදිරිපත් කරන්නේ කහ. අපගේ මුළු තැන්ගෙට නැතුවම බැරි කහ ශරීර ප්‍රතිශක්තිකරණය වැඩි කිරීමට ගොඩාක් උපකාරී වෙනවා. අතීතයේ ඉඳලම අපගේ මුතුන් මිත්තන් පවා මේක හොඳින් දැනගෙන තියෙනවා. විස බීජ නාශකයක් විදිහට අතීතයේ ඉඳන්ම කහ අපි භාවිත කරලා තියෙනවා. ඉතින් ලංකාවේ අපිට කහ කියන්නේ නම් අලුත් දෙයක් නෙවෙයි නේද? මීට අමතරව අපේ රටේ බහුලව තියෙන ගස් ලැබු වගේම පැණි පුහුල්, හේර වගේ පළතුරු වල පුදුම විදිහට විටමින් C බහුලව අඩංගු වෙනවා. සෞඛ්‍ය සම්පන්න එළවලු පළතුරු ආහාරය ගැනීමට අමතරව ඕගොල්ලෝ නිතර ව්‍යායාම කිරීම ඉතාම අත්‍යවශ්‍ය කාරණයක් වෙනවා. ඔයාලගේ ශරීරයේ නිතරම ක්‍රියාශීලීව තබා ගැනීම තුළින් අපේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ඉහළ නංවා ගන්න උපකාරී වෙනවා. විශේෂයෙන්ම ශරීරයේ බර අඩුවීම තුළ අපි ගොඩාක් නිරෝගී භාවයට පත් වෙනවා. ශරීරයේ නිරෝගීව පවත්වා ගන්න නම් ඉතින් අපිට සීනි භාවිතය අඩු කරන්නම වෙනවා. අපේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය සම්පූර්ණයෙන්ම විනාශ කරන කෙනෙක් තමයි සීනි කියන්නේ. විශේෂයෙන්ම මේ සීනි පිළිකා වර්ධනයටත් ගොඩාක් හේතු වෙනවා. දියවැඩියාව, පිළිකා වර්ධනය, කොලෙස්ටරෝල්, හෘදයාබාධ වගේ ගොඩාක්ම නිදන්ගත රෝගවලට මූලික කාරණය වෙන්නේ මේ සීනි. ඉතින් අපි අනිවාර්යයෙන්ම මේ සීනි භාවිතය අඩු කරන්නම ඕනේ. නිරෝගී ශරීරයක් පවත්වා ගන්නට නම් අපිට පාන් පිටි භාවිතය අවම කරන්නම වෙනවා. විශේෂයෙන්ම අපේ රටේ දැන් සුදු පාන් පිටි භාවිතයට ගොඩාක් නැඹුරුවක් තියෙනවා. බනිස්, පාන් වර්ග, පීසා, බර්ගර් වලට, ඒ වගේම ෂෝටිස් වලට අපේ රටේ තරුණ පරපුර වගේම බාලමහලු කවුරුත් ඒකට නැඹුරු වෙලා තියෙනවා. නමුත් ඉස්සර වගේම කුරහන් පිටි, ඒ වගේම ඕට්ස්, එමන් නැත්නම් අනිකුත් සම්පූර්ණ තිරිඟු පිටි අපිට භාවිත කරන්න පුළුවන් නම් දියවැඩියාවෙන් මිදෙන්න අපිට ගොඩාක් උපකාරී වෙනවා. විශේෂයෙන්ම ක්ෂණික ආහාර වලට නම් ඕගොල්ලෝ නැඹුරු වෙන්න එපා. නිරෝගී ශරීරයක් පවත්වා ගන්නට පොටැටෝ චිප්ස්, ඒ වගේම බර්ගර්, පීසා, ක්ෂණික ආහාර වලින් අපි ඉවත් වෙන්නම ඕනේ. ඒවා ශරීරයට ඉතාම අහිතකරයි. ඊට අමතරව අපිට දිනකට ජලය ලීටර් 2ක්වත් අඩුම වශයෙන් පානය කිරීම අත්‍යවශ්‍ය කාරණයක් වෙනවා. ශරීරයේ නිරෝගීව පවත්වා ගන්නට නම් අපි ජලය පානය කිරීම ඉතාම වැදගත් වෙනවා. මෙන්න මේ කාරණා ටික ඔයගොල්ලෝ හරියටම පිළිපැද්දොතින් ඕගොල්ලන්ට ශාරීරික ප්‍රතිශක්තිකරණ වර්ධනය කරගනිමින් නිරෝගී ශරීරයක් පවත්වා ගැනීමට හැකි වෙනවා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්නත්, කමෙන්ට් එකක් දාගෙන යන්නත්, සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.